අනේ හනේ පුංචි බණ්ඩ මලයා. මෙතෙන්ට වෙලා කම්මැලියෙක් වගේ නිදාගෙන මොකැයි කොරන්නේ? මේ වැහි කලවකුත් එන වෙලාවේ. ආ මේ ලොකු බණ්ඩ අයියනේ. මං මේ ගෙදර යමින් ගමන් පොඩ්ඩක් ගහ යටට වෙලා පොඩ්ඩක් ඇල වුණා. පොඩ්ඩ පොඩ්ඩ ඇල වුණා වගේ නෙවෙයි පුංචි බණ්ඩෝ. ඕන් වැස්සක් එනවා. මේ වැස්සට කලින් ගෙදරට යාගන්න. නැත්තම් ඔහෙට මෙතෙන්ට වෙලා තෙමි තෙමි තමයි ඉතින් ඉන්ට වෙන්නේ. ගෙදර ගියන් පස්සෙත් ලොකු බණ්ඩ අයියේ මට ඒ හැටි නිදහසක් නෑ නොවැ. මං මෙතෙන්ට වෙලා පොඩ්ඩක් නිදාගෙන ඉඳලා යනවා. අනේ මන්ද පුංචි බණ්ඩෝ, ඔහේ නම් මහා කම්මැලියෙක්. කොහොම හරි මේ වැස්සට කලින් ගෙදරට යාගන්න බලන්න. මේ පොඩ්ඩක් කළු කරයි කියලා මොන වරුසාවක්ද? මං ටිකක් නිදා ගන්නවා. අම්මෝ මහා වරුසාවක් නේද මේ වැද හැලෙන්නේ. මෙතන හිටියොත් මං යට වෙලා මැරෙයි. ඉක්මනටම දුවන්න ඕන. දැක්ක නේද දුවේ පුතේ, කම්මැලිකම නිසා වුණු විපත. මගේ පුතාලා දුවලා නම් කවදාවත් මේ වගේ කම්මැලි වෙන්න එපා. කවුරු හරි වැඩිහිටි කෙනෙක් යහපත් දෙයක් කිව්වොත් ඒක ගෞරවයෙන් පිළිගන්න.